database management system එකේ 10 වෙනි section එක බලමු. Capiticola Central College was the only active school in the area during the season. There were only 15 students at the school. Also, there were only 5 teachers, and none of them was principal of that school. The principal decided to attend at the all student details in the student attendance market system. ඒ කියන්නේ මෙහෙමයි. කැපිතිකොල්ලා සෙන්ට්‍රල් කොලෙජ් එකේ ප්‍රින්සිපල් තීරණය කළා තියෙනවලු ඉස්කෝලේ ළමයි ටිකගේ ගුරුවරුගේ මේ data ටික database management system එකකට දාගෙන මේක computerize කරගන්න හදාගන්න. එයාලා කියන්නේ database management system එක හදලා දෙන්න කියලා. අපි බලමු application එක විදිහට ඉඳලා අපි වැඩේ කරගෙන යමු. අපි මේකට ඉස්සෙල්ලාම කරන්න ඕනේ HDSQL කියන software එක open කරගෙන අපි ඒකේ database ටික හදාගමු. හරි. අපි ඉස්සෙල්ලාම screen එක දෙකට බෙදලා ඒක open කරගෙන යමු. ලේසියට ස්ක්‍රීන් එක දෙකට බෙදාගත්තා. අපි අලුතෙන් database එකක් create කරන්න යන්නේ. create new ගියා database දුන්නා. කැපිටිකොල්ලාව ස්කූල් තමයි database එකේ මම. හරි. අපි ඉස්සෙල්ලාම හදාගමු අපේ tables ටික මේවා කරලා මේකට ගියා create new දුන්නා table එක දුන්න ඉස්සෙල්ලාම අපි හදාගමු. grade table එක හදාගමු අපි ඉස්සෙල්ලාම grade table එක. අපිට ප්‍රශ්නයක් නැහැ කැමති වීඩියෝ එකකට ඕන කෙනෙක්ට හදාගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම හදාගන්නවා grade table එක. ඒ columns ටික add කරගන්නවා grade table එකේ column 1 එක id එකේ int දෙනවා length එක 10 වගේ දෙන්නම් මම. alloy null එකේ tick එක අයින් කරලා දාන්නම්. ඊළඟට දෙවෙනි column එක දාගමු අපි ඒකේ grade කියලා. id එකයි grade එක. grade එකත් අපි දාමු වාචාව. grade එක වාචා දෙමු. 50 length එක 50 වගේ තිබ්බට කමක් නැහැ. ඊළඟට අපි ඒකේ alloy null එකේ tick එක ඕනනම් දාමු ප්‍රශ්නයක් නැහැ. අපි ඒක දැන් save කරගන්නවා. අපේ පළවෙනි database මේ table එක හදලා ඉවරයි. අපි data ටික පස්සේ add කරගමු ඉස්සෙල්ලාම table හදලා. ඊළඟට අපි හදාගන්නවා තව table create new කියලා තව table එකක්. ඒකේ නම තමයි village table එක. මෙතනින් copy කරලා ගමු. එතකොට අපිට වැඩේ කරගන්න ලේසි. village. අපි ඒකේ columns ටික add කරගමු. පළවෙනි එක ඇවිල්ලා අපිට id එක ඕනේ. id එක id එකේ intම දානවා length එක 10ක් වගේ දාන්නම් මම length එක. village දෙවෙනි column එක add කරගමු village කියලා. ඒක වාචා දාගන්න. length එක 50 වගේ තියාගන්න. alloy null එක tick එක අයින් කරලා දාලා මම save කරගන්න. අපි තුන්වෙනි table එකත් හදාගමු අපි. transportation table එක. table name එක transportation එක. ඒකෙත් පළවෙනි එක අපි id එක දාගන්නවා transport id එක දාගන්නවා පළවෙනි column එකට. int දෙනවා data type එක length එක 10 වගේ දීලා alloy null එක tick එක අයින් කරමු අපි. දෙවෙනි column එකත් add කරගමු. transportation method එක. අපි ඒකත් හදාගමු. transportation method කියලාම දාගමු අපි එතනට. transportation method data type එක අපි දෙමු ඒකේ වාචක කියලා. length එක 50 වගේ දෙමු. ප්‍රවුලක් නැහැ. id එක transportation method එක හදාගත්තා. අපි table එක save කරගමු. include the column name transportation method. column name එකේ පොඩි එකක් වෙන අපි ඒක හදාගමු. හරි මම මෙතනින් එහාට අපි data ටික add කරගෙනම මේ වීඩියෝ එක ගන්න නැත්නම් වීඩියෝ එක දික් වෙන නිසා මම දැන් වෙලා යන නිසා මගේ අපේ data ටික අපි add කරගත්ත ඔක්කොම ටික දැන් බලමු data ටික add කරගත්ත ටික ඔක්කොම තියලා කියලා
මේක තමයි අපේ ටේබල් එක. ටේබල් එකට ගියාට පස්සේ ඒකේ තියෙන මේවා ටික විස්තර ටික බලාගමු. ඒකේ තියෙනවා database එකේ table එක grade කියලා එකක් තියෙනවා. grade එකේ මේ ටික තියෙනවා. ඒක අපි data ටික add කරගත්තා. මේක ඊළඟ student එකේ data ටික, transportation එකේ data ටික, village එකේ data ටික ඔක්කොම data ටික add කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු ඊළඟට තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. After you create the database, the principal wanted to check your database for bugs. ඒ කියන්නේ අපි database එක create කරලා ඉවරනහම මෙන්න මේ කැපිති කොල්ලා ස්කෝල් ප්‍රින්සිපල් සර්ට ඕනනවලු මේ අපේ ඒකේ තියෙන bugs මොනවද කියලා මේ check කරගන්න. He has given you some scenarios. Read them careful and write a query to get result. ආයා කියන විදිහට අපිට කෝර් එක ලියලා ඒකේ රිසල්ට් එක අරන් දෙන්න කියනවා. හරිද? පළවෙනිම කියන ප්‍රශ්නේ අපි දැන් බලමු මොකද කියන්නේ කියලා. හරි. දැන් අපි බලමු ඒකේ තියෙන මෙලොවින් ප්‍රශ්නේ. Select all student who study in grade 6. Use join query. I can join query එකක් use කරලා grade 6 එකේ ඉන්න all students ලා ටික තමයි හොයන්න කියන්නේ. අපි දැන් බලමු ඒක කොහොමද කරන්නේ කියලා. අපි ස්ක්‍රීන් එක දෙකට බෙදාගමු අපේ ලේසියට ඕනනම්. දැන් අපි කෝර් එක ලියලා බලමු කොහොමද ලියන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි දානවා select all එක. select all from කියලා දාලා කැපිති කොල්ලාව ස්කූල් එකේ ස්ටුඩන්ට් ටේබල් එක අපි ගන්න ඕනේ. ස්ටුඩන්ට් ටේබල් එක මම පල්ලයට ගන්න ඊට පස්සේ නිසා නේ කමන්නේ හැට දෙන්න ස්ටුඩන්ට් ටේබල් එකට දාලා අපි inner join එකක් දානවා. inner join පල්ලයට ගන්න inner join කැපිති කොල්ලාව ස්කූල් dot grade grade එකකින් තියෙන grade on කරගන්නවා අපි student table එක student dot grade grade id එක student grade id එක equal ද බලන්න ඕනේ grade එකේ grade id එකට grade එකේ grade table එකේ grade id එකට equal ද කියලා බලන්න ඕනේ ඊට පස්සේ අපි where කියලා condition එකක් දානවා කොහෙද where grade table එකේ grade table එක dot grade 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 table එක dot grade බලන්න grade table dot grade එක equal කරනවා 6ට අපි execute කරලා බලමු අපිට ඕන මේ result එක එනවද කියලා හරි අපි පළවෙනි section එකට උත්තරේ ආයෙ ටික ආවා grade 6 එකේ ඉන්න කට්ටියගේ details ටික ආවා හරි අපි දැන් බලමු දෙවෙනි section එකත් කොහොමද කරන්නේ කියලා ඉවරලා හරි අපි දෙවෙනි ප්‍රශ්නෙත් බලමු select birthday of the student who come from පදවිය by bus ඒ කියන්නේ පදවියේ ඉඳලා බස් එකේ ඉන්න ස්ටුඩන්ට්ස් ලාගේ ලිස්ට් එක තමයි හොයන්න කියන්නේ. අපි බලමු දැන් ඒක කොහොමද කරන්නේ කියලා. PD ස්කූල් එක ගන්නවා. අපි දෙකට බෙදාගමු අපේ ලේසියට. කෝර් එක ලියන්න යන්නේ අපි select from select අපි මේක ගන්න birthday කෝ එකද නැත් birthday කියලාම දාමු. birthday select birthday from එකක් දාලා කැපිති කොල්ලාවේ ස්කූල් කැපිති කොල්ලාවේ ස්කූල් database එකේ නම ගමු කැපිති කොල්ලාවේ ස්කූල් from කැපිති කොල්ලාවේ ස්කූල් school dot student table එකේ inner join එකක් තමයි දාන්න ඕනේ අපි inner join කෝර් එකක් දාගත්තා අපි පල්ලෙහාට ගමු කැපිති කොල්ලාවේ ස්කූල් village table එක ගන්නවා දැන් village on student
student on student කියලා අරන් student dot village id එක student table එකේ village id එක equal ද බලනවා village table එකේ village id එකට village dot village id ඔය equal ද බලනවා village dot village id එකට අපි දැන් පල්ලෙහාට ගමු ඊට පස්සේ ආයෙ ඉන join එකක් දානවා inner join capital level school dot transport එක දාගන්නවා අපි transport කියලා දාගෙන ආය පොන් එකක් දාගන්නවා ඊට පස්සේ පල්ලෙහාට ගන්නවා student table එක student dot transport method student dot transport id transport id එක සම equal ද බලනවා අපි transport table එකේ transport id එකට transport table එකේ transport id එකට equal ද බලලා අපි දැන් where clause එකක් දාගන්නවා where condition එක දාලා අපි පල්ලෙහාට ගන්නවා village මේකේ village කියන table එකේ equal ද බලනවා පදවිය and transport method එක transport method එක equal ද කියලා බලන්න ඕනේ අපි by bus ඒ කියන්නේ බස් එකට equal ද බලනවා අපි bus අපි කෝර් එක execute කරලා බලමු අපේ errors මොකක්ද තියෙනවද කියලා නැහැ මේ කෝර් එක ලිව්වා කෝර් එකේ result එක තමයි මේ තියෙන්නේ මම ලොකු කරලා පෙන්නන්නම් අපි ලියපු කෝර් එක මේ තියෙන්නේ අපි දැන් හොයාගන්න ඕනලා තිබ්බේ කැපිටි කොල්ලාවේ පදවියේ ඉඳලා ඉවරලා බස් එකේ එන කට්ටියගේ බර්ත්ඩේස් ටිකනේ මේ තමයි ඒකට රිසල්ට් එක. අපි දැන් තුන්වෙනි ප්‍රශ්නෙත් බලමු කොහොමද. Select name of the student who studied at grade 9 and come from මිහින්තලේ on foot. මිහින්තලේ ඉඳලා පයින් එන grade 9 students ලාගේ list එක තමයි හොයලා දෙන්න කියන්නේ. හරි අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. Select name from F1 from F1 from select name from එකක් දාලා capital level school අපි ඒක copy කරලා ගත්තා නම් අපිට ලේසි නැත්තම් type කර කර ඉන්න නිසා copy කරගමු capital level school dot student inner join එකක් දානවා inner join capital level school dot village village table එකේ sorry grade table එකේ capital school grade capital level school dot grade on student table එකේ student එකේ grade table එකේ grade id equal ද බලනවා grade table එකේ id එකට grade id එකට equal ද බලලා inner join එකක් දානවා inner join එකක් දානවා පල්ලෙහාට ගන්න ඊළඟට ආයෙ capital level school dot අපි දැන් ඊළඟට බලනවා village table එක village on student village on student dot village table village id student dot village id equal ද බලනවා village table එකේ id එකට
village table එකේ ID එකට equal ද බලලා student village ID equal to village tables ID inner join එකක් දානවා ඊළඟට බලනවා ආයි කැවිති කොල්ලෑවි school dot transport table ඒකත් ඔන් කරගන්නවා student dot transport student dot transport ID එක equal ද බලනවා transport dot අපුරු වර්ධලා අපිට පොඩ්ඩක් transport dot ID එකට අපි equal හදගමු inner join එකක් දානවා inner join කැපිති කොල්ලෑව school inner join එක transport.id ඊළඟට අපි දාන්න ඕනේ where කොහෙද කියන්නේ where condition එකක් දානවා අපි where grade equal ද බලනවා අපි 9 වලට grade 9ට equal ද බලලා and village එක equal ද බලනවා මිහින්තලේට මිහින්තලේ and transport එක equal ද බලනවා food වලට transport method එක මේ transport method එක අපි equal ද බලන්න ඕනේ දැන් අපි food එකට equal ද බලනවා හරි අපි දැන් execute කරලා බලමු හරි අපිට උත්තරේ එනවා ශානීකයි අමරබන්දු රූපසිංහීකයි කියලා දෙනවා grade 9 වල මිහින්තලේ ඉඳලා පයින් වෙන කට්ටියනේ හොයන්න කියන්නේ ඒ කියන්නේ grade 9 කියන්නේ මෙතනින් 4 grade ID එක 4 transport method එක 2 මිහින්තලේ කියන්නේ 4 ඒ කියන්නේ 4 4 2 මෙතන බලමු අපි 4 4 2 කියන්නේ මොකක්ද කියලා හරි වත්සලා ශානී අපිට උත්තරය ආවා අමරබන්දු රූපසිංහයි එහෙනම් අපේ 10 වෙනි සෙක්ෂන් එකත් ඉවරයි අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු thank you